යාළුවනේ, ඔයාලට මම මගේ FB page එකේ පළවෙනි වීඩියෝ එක කරන්න යන්නේ. අද අපි කරන්න යන්නේ නික්නැක් දෙකක් කාලා බලන්න යන්නේ. නික්නැක් 21යි 21 මේ තියෙන 21. තව තියෙනවා 11. මේ දෙකෙන් මොකද්ද රස එක කියලා අපි බලමු. ඉස්සරහ අපි 21 හදමු. මොන වගේ එකක්ද තියෙන්නේ කියලා. මේ වගේ එකක් තමයි 21 තියෙන්නේ. ටිකක් ලොකුයි. අපි කමු. හොඳ චොක්ලට් ගතියක් තියෙනවා. ඇතුලේ වේෆර්ස් ටිකක් තමයි තියෙන්නේ. අපි 10 එකත් අල්ලලා බලමු. වෙනසක් තියෙනවද කියලා මේ දෙකේ. මේක නම් පොඩි හැබැයි 20කට වැඩිය භාගයක් වගේ තමයි තියෙන්නේ. 20කට වැඩිය මේක පොඩ්ඩක් මේ බිස්කට් එක පොඩ්ඩක් හයියයි වගේ. මේ දෙකම එකම රහ. බිස්කට් එක හයියයි. හරි, එහෙනම් අපි මේ දෙක රහ බැලුවොත් කිසි වෙනසක් නෑ. දෙකේම එකම රහ. 21 බිස්කට් එක සදස්සව. අනිත් එකේ බිස්කට් එක පොඩ්ඩක් හයියයි. ඒකට අපිට 10න් 8ක් දෙන්න පුළුවන්. මොකද ඒක පොඩ්ඩක් සොෆ්ට් ගතියක් තියෙනවා. ඒ 10 එක පොඩ්ඩක් හයියයි වගේ. ඒක හින්දා අපි 10න් 6ක් විතර දෙමු. යාළුවනේ, ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. මාව ෆලෝ කරලා කමෙන්ට් කරන්න.